French fries. French fries. French fries වගේලු. Why? වෙනද වගේම හැමෝම ගොඩාක් ආදරෙන් ෆැමිලි කිචන් එකට පිළිගන්නවා. ඉතින් අද හිතුවා වෙනසකටත් එක්ක ඔයාලට ස්නැක් එකක් දෙන්න. හැබැයි වෙනස තමයි පාන් පිටි පාවිච්චි කරන්නේ නැතුව තමයි මේ ස්නැක් එක හදාගන්නේ. ඉතින් ලොකු පොඩි හැමෝටම මේක කන්න කැමති වෙයි. ඒ වගේම ඕන කෙනෙක්ට මේක හදාගන්නත් පුළුවන්. ලොකු දේවල් මොකුත් ඕන වෙන්නේ නැහැ. අපි බලමු අපේ ස්නැක් එක හදාගන්න මොනවාද ඕන වෙන්නේ කියලා. ඉස්සෙල්ලාම අපිට ඕන වෙන ඉන්ග්‍රීඩියන්ට් එක තමයි රුලන්. පාන් පිටි වෙනුවට අද අපි පාවිච්චි කරන්නේ රුලන්. මගේ නම් ගෙදර රුලන් ගොඩක් ඉවර වෙලා තියෙන්නේ. මම අද රෙසිපි එක හදාගන්නේ රුලන් කප් එකකින්. කප් එක. ඔයාලට මේක හදන ප්‍රමාණය අනුව රුලන් අඩු වැඩි කරගත්තට කමක් නැහැ. ඔන්න මම ගත්ත රුලන් කප් එකක්. රුලන් ටික මම මේ විදිහට බ්ලෙන්ඩර් කප් එකට දාගත්තා. රුලන් ටික හොඳට අපි ග්‍රයින්ඩ් කරගන්න ඕනේ පිටි වගේ පවුඩර් එකක් වෙනකන්. හරි. ග්‍රයින්ඩ් කරගත්තා. මෙන්න තියෙනවා අපේ රුලන් පවුඩර් එක. මේ වගේ හොඳට මේක පවුඩර් එකක් වෙනකම්ම බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. හරි. ඊට පස්සේ මම කරන්නේ රුලන් පිටි ටික මේ විදිහට බෝල් එකකට දාගන්නවා. දැන් මම මේකට රස අනුව ලුණුත් දාගන්නවා. හරි. ඊට පස්සේ ඔයාලට කැමති නම් ගම්මිරිස් ටිකක් දාගන්න පුළුවන්. මමත් ගම්මිරිස් චුට්ටක් වගේ දාගත්තා. මෙතනදී මම දාගත්තේ මං කැමති දේවල්. කැමති දේවල් කියන්නේ මම දාගත්තේ ගම්මිරිස් විතරයි. ඔයාලට කැමති නම් මිරිස්, එතකොට තව ඔයාලා කැමති දේවල් මේකට එකතු කරගන්න පුළුවන්. මොකද අපි මේක ඩෝ එකක් හදාගන්නේ. ඔයාලට රස අනුව හදාගන්න පුළුවන්. දැන් මම මේක මේ විදිහට හොඳට මිශ්‍ර කරගන්නවා. හරි. ඊට පස්සේ අපි කරන්න ඕනේ වතුර ටික ටික දාලා මේක හොඳ ඩෝ එකක් හදාගන්න. සාමාන්‍යයෙන් අපි රොටි හදාගන්නකොට ඩෝ එක හදන පදමට තමයි මේකත් හදාගන්නේ. ඔන්න මම ඩෝ එක හදාගත්තා. මේ විදිහට හොඳට මේක අනා ගන්න ඕනේ. වතුර වැඩි කරගන්න නැතුව හිමින් වතුර දාලා මේක අනා ගන්න ඕනේ. දැන් මම මේ විදිහට රුලන් ටිකක් දාගන්නවා. ඩෝ එක දැන් අපි හොඳට තුනී කරගන්න ඕනේ. මම මේක මේ වගේ කොටස් දෙකකට කඩා ගන්නවා. ඊට පස්සේ මේ විදිහට මේක අපි තුනී කරගන්න ඕනේ. මේක රෝලින් පින් එකකින් කරන එක තමයි ලේසිම. මේ විදිහට රෝලින් පින් එකකින් හොඳට මේක තුනී කරගන්න. මේක මේ වගේ ටිකක් වැඩිපුර තුනී කරගන්න ඕනේ. ඇලෙන්නේ නැති ගානට වගේ මේ ඩෝ එක හදාගත්තා නම් අපිට තුනී කරගන්න ලේසි. හැඩයක් අවශ්‍ය නැහැ. අපි මේක කොහොමත් කෑලි වලට කපා ගන්න නිසා මේ වගේ තුනී කරගන්න. ඔයාලට පේන්නේ නැති සාමාන්‍යයෙන් මේ වගේ හරි. මම මේ වගේ තුනී කරගත්තා. දැන් අපි මේක පොඩි කොටු වලට කපා ගන්න ඕනේ. ඉතින් ඔයාලට කැමති නම් මේක පීයකින් කපා ගන්න පුළුවන්. මම මේ වගේ පීසා කටයකින් කපා ගන්නවා.
මේ දවස්වල කට්ටිය ගෙදර ඉන්න නිසා ඉතින් මේ වගේ ස්නැක් එකක් හදාගත්තාම කන්න පුළුවන්. පාන් පිටි දාගෙන නැති නිසා ඇඟටත් හොඳයි. තුනී කරගන්න ලේසි වෙන්න තමයි මම මේ විදිහට කොටස් බෙදාගත්තේ. ඔයාලට කැමති නම් ඩෝ එකම උනත් මේ එකවරම තුනී කරගන්නත් පුළුවන්. හරි දැන් මම මේ අතර කපා ගත්තා වගේම මේක අනිත් පැත්තට කපනවා. මේ විදිහට. කියන්න ඕනේ මේක සාමාන්‍යයෙන් ඔයාලා කැමති හැඩයකට කපා ගන්න පුළුවන්. මම ඉතින් මේ විදිහට කපා ගත්තා. හරි. ඔන්න එක සෙට් එකක් මම මේ විදිහට කපා ගත්තා. දැන් මේ විදිහට මේ ටික අපිට ගලව ගන්න පුළුවන්. හරි පදමට ඔයාලා ඩෝ එක හදාගත්තා නම් මේ වගේ නයිෆ් එකක් මෙහෙම යටට දානකොට මේ වගේ ගැලවෙනවා. මෙන්න මේ වගේ. ගොඩක් වතුර වැඩි කරගත්තේ නැත්නම් ඔයාලට මේ වගේ ගලවලා ගන්න පුළුවන්. නැත්නම් ටිකක් ගලව ගන්න අමාරුයි. හැබැයි හිමීට ගලව ගත්තාම ෆ්‍රයි කරගන්න පුළුවන්. ඔන්න මම කෑලි ටික ඔක්කොම මේ විදිහට වෙන් කරගත්තා. ඉතින් මම කොටස් දෙකකට වෙන් කරගත්තා නේ ඉස්සලා ඩෝ එක. ඒ ඔක්කොම ටික මම මේ විදිහට වෙන් කරගෙන තියෙන්නේ. මෙතන තියෙනවා. දැන් අපි කරන්න ඕනේ මේ ඔක්කොම ටික හොඳට ෆ්‍රයි කරගන්න එක. අපි බලමු. මේ වගේ ෆ්‍රයින් පෑන් එක තමයි මම ෆ්‍රයි කරගන්නේ. අයියෝ. තෙල් එක රත් වෙනකම් මම මේ වගේ ටිෂු පේපර් එකක් එහෙම දාලා ලෑස්ති කරගන්නවා. බැදෙන ඒවා දාගන්න. මම මේ වගේ එකක් දාලා බලනවා තෙල් රත් වෙලාද කියලා. හරි. මේ වෙලාවේ ඔයාලට පුළුවන් මේ වගේ දාගන්න. සාමාන්‍යයෙන් තෙල් රත් වෙලා හොඳටම තියෙනවා නම් මේ වගේ පොඩ්ඩක් ගින්දර අඩු කරගන්න. ගොඩාක් මේක කර කරගන්න එපා. සාමාන්‍යයෙන් බ්‍රවුන් කලර් එනකොට ගන්න. අපි මේ ගොඩක් හීනියට දාගන්නවා නම් ගොඩක් හොඳ. මොකද එතකොට තමයි මේ වගේ ලස්සනට පිම්බිලා තියෙන්නේ. හරි. මේ ටික වැදලා ඉවරයි. අපි දැන් මේ ටික ගමු. මෙන්න මේ වගේ තෙල් ටික හොඳට බේරුණාට පස්සේ අපිට පුළුවන් මේක අනිත් භාජනයට දාගන්න. හොඳට තෙල් උරන්න. මම මේ ටික මේ විදිහට දාගන්නවා. ඊළඟ සෙට් එක මම මේ වගේ එකවර ගත්තා. මොකද නැත්තම් අපේ කලර්ස් වෙනස් වෙන නිසා. එතකොට අපිට එකම කලර් එකකට ගන්න පුළුවන්. ඉස්සෙල්ලා මම එකින් එක දාපු නිසා පොඩ්ඩක් කලර්ස් වෙනස් වෙන්න ගත්තා. මේ ටිකත් මම මේ වගේ එකතු කරලා ගන්නවා. ඒ ටිකත් මම මෙහෙම දාගන්නවා. ඔයාලට පුළුවන් මේක මේ විදිහට හදලා පැණි රසට කන්න කැමති අය ඉන්නවනම් මේක මෙහෙමම සීනි වලට දාගන්න.
අපේ I'm ready. ඔන්න අපි හදාගත්තා crispy snack එක. semolina snack. Bean snack වගේ. හරි. දැන් අපි ආයෙම කියමුනේ. හරි. හරි. ඔන්න අපි හදාගෙන ඉවරයි අපේ snack එක. ගොඩක් ලේසි හදාගන්න. දැන් තියෙන ඉතින් රස බලන්න තමයි. අපි බලමු මොකද කියන්නේ කියලා. French fries. French fries වගේලු. Wow! ඉතින් ගොඩක් ලේසියෙන්ම හදාගන්න පුළුවන් දෙයක් තමයි පාන් පිටි පාවිච්චි කරෙත් නැහැ. හින්දා මේ පොඩි අයට දෙන්නත් කිසිම බයක් නැතුව යාලට දෙන්නත් පුළුවන්. ඉතින් ඔයාලටත් පුළුවන් මේක අනිවාර්යයෙන්ම try කරලා බලන්න. ඔයාලගේ ගෙදර පොඩි අයට මේ යාලා කැමති රසකට උනත් මේක හදලා දෙන්න පුළුවන්. ඔයාලට කැමති දේවල් එකතු කරලා අනිවාර්යයෙන්ම try කරලා බලන්න. රෙසිපි එකට කැමති නම් like එකක් දාන්න, comment එකක් දාන්න, තවත් කෙනෙක්ට බලන්න දෙන්න ඕනි කියලා හිතනවා නම් share කරන්න. එහෙනම් මේ වගේ තවත් රෙසිපි එකකින් ආයෙත් හම්බෙමු.